දකුණු පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ සූරිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ වෙනිවෙල්හාර ග්‍රාම නිලධාරි වසමේ අති පෞරාණික විහාරස්ථානයක් තමයි අලිඔළුආර පැරකුම් රජ මහා විහාරය. මේ විහාරස්ථානය මහා නාග රජුරුවන්ගේ කාලේ තමයි ඉදි වෙලා තියෙන්නේ. ඊට පස්සේ වහල් බිහි වෙලා මේ මෑත 1972 වර්ෂයේදී මේ ස්ථානයේ මේ ගල් කණු ටිකක් අහු වෙලා තියෙනවා. පසුව අපි දැනගත්තා මේකේ ටැම්පිට විහාරයක් තිබිච්ච ස්ථානයක්. මේ ගල් කණු ටික හරි ලස්සනට පේළියට තියෙනවා.